good morning ළමයි ඔන්න එහෙනම් අද උදේ මම උයන ගමම ටක් ගාලා පුංචි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ පැෂන් ෆෘට් කුලයට අයිති වෙන යෝධ පැෂන් ඩොංග පුහුල් ග්‍රැන්ඩිලා බනනා පැෂන් ආදී නම් ගණනාවකින් හඳුන්වන මේ පළතුර එහෙම නැත්නම් මේ එළවලුව හදාගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්න හිතුවේ මෙන්න මේ තරමට පැහිලා තියෙන ගෙඩියක් අපිට එළවලුවක් විදිහට උයා ගන්න පාවිච්චි කරන්න පුළුවන් මම මේක වටේ පොත්ත හොඳට අයින් කළා සුද්ධ කළ දෙකට මැදින් කපලා ගත්තා ඔයාලට පේනවා ඇති මේක පැෂන් ෆෘට් ගෙඩියක් වගේම තමයි ඇතුළත පේන්නේ හොඳට ඉදුණාම බීම එකක් විදිහටත් මේ ප්‍රමාණෙදී එළවලුවක් විදිහට හදාගන්න පුළුවන් පුංචි කෑලි වලට කපලා මම මේ විදිහේ භාජනයකට දාලා ලුණු කුඩු ටිකක් කහ කුඩු ටිකක් ඒ වගේම තුන පහ ටිකක් ඒ වගේම වතුර පොඩ්ඩක් එකතු කරලා ලෑස්ති වෙන්නේ අද මගේ බත ඉදන ගමම ඊට උඩින් ස්ටීම් රැක් එකේ තියලා මේක ස්ටීම් කරගන්න ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ විදිහට මොන හරි එළවලුවක් ස්ටීම් කරන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යෙන් ඒකට ලුණු ටිකක් තුන පහ ටිකක් ඒ වගේ කුළු බඩු ටික එකතු කරලාම ස්ටීම් කරගන්න මොකද මේ වගේ එළවලුවක් නම් පොඩ්ඩක් දිය ගතියක් තියෙනවා. එතකොට අපි නිකම් ස්ටීම් කළා පස්සේ කොච්චර අපේ 3-5 වර්ග කුළු බඩු ඒ දේවල් එකතු කරත් නියම රසයක් එන්නේ නැහැ. එහෙනම් මේ ටික ස්ටීම් කරද්දිම ලුණු 3-5 ඒ වගේ දේවල් ටික එකතු කරලා ස්ටීම් කරගන්න. ඔන්න එහෙනම් මගේ බත උඩින්ම මේකක් තියලා බත ඉදන ගමම මම මේ ටිකත් ස්ටීම් කරගන්න හදන්නේ. ගෑසුත් ඉතුරු වෙනානේ. ඔන්න එහෙනම් ඊළඟට මම මැටි භාජනයක් ලිපේ තියලා එකට තෙල් ටිකක් රත් වෙන දාලා තෙල් ටික රත් වෙනකොට අබ්බ ලුණු රම්පේ කරපිංචා අවමරිස් ටිකක් එහෙම දාලා හොඳට තෙලෙන් ඒ ටික බෙද ගන්නවා. ඒ ටික බැදීගෙන යනකොට මම මේකට කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. කෑලි මිරිස් ටිකත් එකතු කරලා මම ඔන්න ආයෙමත් මේ ටික හොඳට කවලම් කරගන්නවා. ඔන්න ඊළඟට ඒ ටික කවලම් වීගෙන යනකොට මගේ තැඹිලා තියෙන යෝධ පැෂන් කෑලි ටිකත් මම මේකටම එකතු කරගන්නවා. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ අද වීඩියෝ එක චුට්ටක් හෙල්ලෙනවා ඇති. මම තනිය අතින් ෆෝන් එක අල්ලගෙන උයන ගමමයි මම මේ වීඩියෝ ක්ලිප් එක ගත්තේ. ඒ හින්දා පොඩ්ඩක් හෙල්ලෙන්නේ නැති ඒක ගැන හිතන්න එපා. ඔන්න ඊළඟට මම මේකට හොඳට උකු පොල් කිරි ටිකකුත් එකතු කරගන්නවා. ඔන්න දැන් අපි මේ යෝධ පැෂන් ව්‍යංජනේ හදලා ඉවරයි. මේකට අපි ගොරක ටිකකුත් එකතු කරගන්නවා. ඉස්සරහට වීඩියෝ එකෙත් පේනවා ඇති. ඒ ටිකත් එකතු කරලා හොඳ උකු මිශ්‍රණයක් එනකන් සැරෙන් සැරේ මිශ්‍ර කරන ගම මේ හරි එක හදාගන්න තමයි අපිට තියෙන්නේ. ඔන්න ඒ වගේම කියන්න ඕනේ මේක කිසිම වතුර පුහුර වැඩි ඉල්ලන්නේ නැතුව හරිම ලේසියෙන් හැදෙන එළවලුවක් පළතුරක් වැලක් විදිහට තමයි හැදෙන්නේ. ඉතින් එහෙනම් ඔයගොල්ලොත් ගෙවත්තේ හදලා බලන්න. මගේ වත්තේත් වැලක් තියෙනවා. ඒකේ ගෙඩියක් තමයි මේ අද උදේ ආහාරයට අපි හදාගත්තේ. හදලා බලන්න. හරිම රසයි. ගෑවුණු තැන කන්න පුළුවන්. එහෙනම් මං ගිහින් එන්නම්. මගේ මේ වීඩියෝ එකත් හොඳයි නම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. ඒ වගේම subscribe button එකට පල්ලෙහායින් තියෙන bell icon එකත් click කරලා මගේ වීඩියෝ සම්බන්ධ notification ඕගොල්ලන්ගේ phone එකටම ගෙන්න ගන්න. එහෙනම් මම ගිහින් එන්නම්. මම මානි A Simple Life in Sri Lanka YouTube channel එකෙන්.